අනිත් එක එකයි තියෙන්නේ. ඒ ලොකු දෙක මට දෙන්න. මගේ අතේ මුකුත්ම නැහැ නේ. ආ ටවල් එක දෙන්න. මේකයි කොළ පාටනේ ස්ලෝගන් වතුර පාලුව ක්‍රොස් කරන්න ඕනද? ඉන්නම පල්ලෙහාට යන්න. හරි? ඕකේ. ඔන් කළා දී. කටුක අත්දැකීම් සියලුම ට්‍රේලර්ස් ඔක්කොම රෙකෝඩ් වෙනවා. Can manage. ඔයාගේ ස්ලිපර්ස් නම් පොඩ්ඩක් ෆ්ලැට් නේ යට අඩිය පොඩ පරිස්සමෙන්. ලෑන්ඩින් ගියර්ස් ඔන් කරලා යන්න හැම තිස්සෙම. අතන හට් එක තමයි කණ්ඩ තියෙන්නේ. Swim kan apa? Kapul wadi gal wala. 1, 2, 3, hari. Inne ba? Ating gahan onne. Ambo. Ono podai na. Oh, අන්න වැටුණා. ලිස්සු අම්මෝ.
අන්න ඔළුව වැදුනා. අයියෝ. එන්න පුළුවන් තැනක නෙවෙයිනේ ආවේ. අයියෝ. බලන්න දෙන්නේ ඈ නෑ ගන්න අපු. නෑ පොඩ්ඩයි බයින. ආය වෙනවා නේද? අයියෝ. මේ එතන හිටගෙන ඉන්නද මම තාත්තට කෙනෙක් හිටගෙන ඉන්න ඇතන. එයා ෆෝන් එක ඔබ හිටගෙන. ලිස්සුවා මෙහෙම ගල්ලා. කෙලින්ම ඔළුව හැබැයි පැහිලා නෑ ගොඩක්. මේ තුවාලෙලා විතරයි.